සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම. ඔයා එකතු වෙලා ඉන්නේ My Home YouTube channel එක සමග. ඉතින් ඔයාලා දන්නවා මම මගේ channel එකේ පළ කරන්නේ නිවාස සහ ඉඩකඩම්. ඉතින් ඒ නිසා ඔයගොල්ලොන්ගෙත් නිවාස ඉඩකඩම් තිබෙනවා නම් මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ පහළ WhatsApp number එක තියෙනවා, ඔයගොල්ලන්ට පුළුවන් මාව සම්බන්ධ කරගෙන ඔයගොල්ලොන්ගෙත් ඉඩකඩම් තිබෙනවා නම්, ගෙවල් දොරවල් තිබෙනවා නම් ඒ WhatsApp නම්බරයට යොමු කරන්න. ඉතින් ඔයාලගේ වීඩියෝ එකක් තියෙනවා නම් එහෙමයි. ඉතින් ඒ වගේ තොරතුරු තියෙනවා නම්, ෆොටෝස් තියෙනවා නම් මට එවන්න. මම මේ විදිහට නොමිලේ ඔයගොල්ලොන්ගේ ඇඩ් එක පළ කරලා දෙනවා. ඉතින් ඒ වගේම ඔයාලා මගේ My Home YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මට ගොඩක් වටිනවා ඒක. ඉතින් ඒ වගේම අපි වැඩි කතා නැතුව බලමු නිවසේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් මේක 95ක් වගේ වෙන නිවසක්. මේක පිහිටලා තියෙන්නේ පානදුර මාදුපිටියේ කියන ප්‍රදේශයේ. මේකේ පර්චේස් ප්‍රමාණය 10යි. ඉතින් ලස්සන නිවසක් තමයි මේකේ පිහිටලා තියෙන්නේ. ඉතින් ඒ වගේම බස් පාරට මීටර් 100ක් දුරින් තමයි නිවස පිහිටලා තියෙන්නේ. කාමර දෙකයි, කෑම කාමරය, ඉතින් ඒ වගේම සාලය, වැරැන්ඩා එක, නාන කාමරය හා මුළු තැන් ගෙය. ඉතින් මේ කියන්නා වූ පහසුකම්, මේ කියන්නා වූ කාමර පහසුකම් සහ අනිකුත් දේවල් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි නිවස තාප්පයෙන් වට කරලා තියෙන්නේ, ගේට්ටු දාලා. ඉතින් ඒ වගේම සාලය සහ වැරැන්ඩා එක, ඒ වගේම නිවස ටයිල් කරලා තියෙන්නේ. පානදුර නගරයටම තියෙන කිලෝමීටර් 4යි. ගාලු පාරට තියෙන කිලෝමීටර් 2යි. හොරණ පාරට කිලෝමීටර් 1යි. නිවසට පැමිණෙන පාර අඩි 15ක් පළල මාර්ගයක්. ඉතින් ඒ නිසා ඔයාලට මේ කියන්නා වූ සියලුම පහසුකම් වලින් සහිතයි. ඉතින් මේකේ සම්පූර්ණ මිල කියලා කියන්නේ 95යි. ඉතින් මේක තව ටිකක් ඔයගොල්ලන්ට ගිහිල්ලා බලලා නිවසේ තත්ත්වය පරීක්ෂා කරලා තව කතා බහ කරගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් ඒ වගේම තමයි ටෙලිෆෝන් නම්බර් එක මම මතක් කරන්නම්, බිංදුවයි හැත්තෑහයයි හතලිස් හතරයි හැටයි නවසිය හතලිස් නවය, බිංදුවයි හැත්තෑහයයි හතලිස් හතරයි හැටයි නවසිය හතලිස් නවය. මේ ටෙලිෆෝන් නම්බරයට කතා කරලා තව විස්තර දැනගැනීමේ හැකියාව තියෙනවා. හරි, අපි බලමු නිවසේ තත්ත්වය කොහොමද කියලා. හරි, මේ තියෙන නිවස ඉතින් ඔයාලට පේනවා ඇති ඉතාමත්ම අලංකාරමත්ව සහ පරිසරයේ මේ විදිහට ගස් කොළන් අර මේ විදිහට නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේ තියෙන ඇතුළත, ඉතින් එළියෙත් මේ විදිහට ගස් නිර්මාණය කරලා තියෙනවා. නිවස ඇතුළත මේ තියෙන්නේ. ඉතින් ඒ නිසා මම හිතනවා ඔයගොල්ලන්ට ඉතාම වටිනා කියන නිවසක්. මොකද මේ වගේ නිවසක් හදන්න, ඉතින් මේ වගේ ගස් කොළන් වවන්න ලොකු කාලයක් සහ ලොකු වියදමක් යනවා. ඉතින් ඒ නිසා මේවා ඔයාලට ඉතාම වටිනවා කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයාලට මම කිව්වට විශ්වාස කරන්න එපා. තව ටිකක් ගිහිල්ලා බලලා ඔයාලට කතා කරලා ඔයාලට සැටිස් නම් ඔයාලට මේ නිවස මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි My Home YouTube channel එක subscribe කරලා අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලෝ නිවස බලන්න කලින්, පරීක්ෂා කරන්න කලින්, ගිහින් බලන්න කලින් මුදල් යොමු කරන්න එපා. ටෙලිෆෝන් නම්බරයට කතා කරලා විතරක් ගිහිල්ලා බලලා ඒ අවශ්‍ය ලියකියවිලි සහිතව ඔයගොල්ලෝ ගනුදෙනු කරගන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.